Another mic Okay. Ayan na. Kingdom to. Kingdom to. Camera's ready? Are you ready? Good afternoon and welcome to Sri Lanka Cricket. We are here for the pre-match briefing ahead of the ODI series between Sri Lanka and Zimbabwe. And we do have the newly appointed ODI captain, Kusal Mendis, with us for the briefing. I mean, no need of introduction, but I think as a protocol. Before going into the Q&A, I used to say that Nippon Paints will be the title sponsor of this series. And Dialogue will be the national team sponsor of Sri Lanka Cricket starting from this tour. ITW Sports will be the national outbound team sponsor for Zimbabwe series. And also BOT Tech will be the national inbound back of the jersey branding sponsor of course Zimbabwe series. So we are ready for Q&A. So who wants to ask for the first question? Kusal, dari kompos masuk cuma gua Sri Lanka ini anjur pahar di mana anjur kima jauh dekat terkini biasa as lagi kita mana bisa smart kerja maka jadinya oh api kaling tournament dekat belu ama mana kita ni loko pas bayi mati pernah ting place lebih dia ada emoma ikan tamak ke role hari itu kerana ting feeling Kusal, subuh kata nama anak baik diri anak kapten itu selectors lah itu mau kari discussion dengan tipe dua atau captain sih kalian kali ini kalau mana bagi dewal itu bagi balapan itu nih sah wah ketika tipe discussion nih kali mana bagi dewal itu kata orang nih sah oya sah teh training kau juga terus mana bagi sama aja tapi ini oya squad nih ke thora di mana bagi tadi tuh training kau juga training kau juga kata kali Oh, entar mau godak main dengan golong pasti nengin ada kambing ting pasti nama mata kata kara. Ini golong yang dua, bola bola kambing pasti captain kerana ke wadah itu kerana yang boleh istirahat. Tentang wadah batin ni kat tek ke amaru ini kini kan, mangko ikan prasnya apa ni kan? Naya mata ini ting. Ini golong ikan mata godak dia oleh ni kara mangai beti golong beti ni no nevat mangai beti ting ini golong balapu tu nevat. Ini ting team ni ke kata kara mangai golong godak kerana mahat tek ke Misi bahag nam terapi, ini game bahalo sih dekat ini kita ada mahat dekat agara. Ini mangenya kita, untuk ini tapi nama kita, ini golang bahalo sih dekat captain hari vice captain kene kini kita mudah ini kita captain awas ya place hari ini golang awas ya sama ada agama dek ini dekka gelapin nanti awas lain nanti ini golang kita ada captain ini sih dekat saya kata agar lah di sana agar ini kita parti nama. Ini mata yang lupa marah punya, ini golang dekka. Entahlah, dasar negara kita dalam itu di muka leh, alam muka terhiti leh. Di, tapi, budak kita, ya, di injil yang tiba, injil yang kita masih langgar. Ya, dengan injil yang kita bela dino, di club match, di bank yang langgar. Ekin di, ya, penjara dino, ya, dalam muka terada, ya, tanah dino, kini kan, itu. Main dengan saya injil yang kita selanggar, dengan saya ada natural di dera, ya, natural di mana selanggar beri uli, itu. Number 7 ni kita tama team ni decide kelana ya, mana apa ini ni kan, ada api, ada tanah kita balan mana, team bala, produk kita ada, dasunna ya, selang kita ni kan magiata mentar, eh, muka je, mata, mandarna, ya, king, memer, mentar angkut muka ya, selang baru, mata wajib dia, agin laba agin bulu agin muka je, ya, dan ni agin lama, form team na, club mentar untuk selang bela, ini, mata ya agin laku, habisah selangnya, play ini tu je, ting, mang. Balan ni kau muda tanah tinggal balah selektor selektor kau jatuh kat tanah ni, puluang muda team itu mana selalu sumberan.
Kusal loko selain itu di udah pas dah sih aku dia kanda ini pasukan bisa cuma itu aku ini pandu lagi mau demi alut tahu tak kalut teraga beli ya ini adu paru pohon itu makar udah ini itu na sehel kahre barang itu kerana tiba ini kalau bisa sudah mau oh itu terima feeling ya ini tim mana awasnya mau dia meeting boleh nabi mau cerita untuk negara tuh itu yang atau pasu non apa itu jaya tanah kita teraga ini sih nih ඉතින් අපි බලන්න ඕනේ කොහොමද ෆීල්ඩ් එකේ උඩපන්දු එන එක ඩවුන් ෆීල්ඩ් හැම දෙයක්ම අපි 100%ක් තියෙන්න ඕන තරඟාවලියේ තරඟය ජයග්‍රහණය කරන්න. ඉතින් වර්ල්ඩ් කප් එකේ අපි කිව්වාගේ කැච් 16කට ලඟ වෙන්න අපි මේ අතරලා තිනවා. ඉතින් ඒක ඇත්තරම ඒ වගේ දෙයක් වෙනවා කියන්නේ තරඟ ජයග්‍රහණ කරන දින ප්‍රතිසන්දේ ගොඩක් අඩුයි. ඉතින් මම බලන්නේ දැන් අද මේ අපි ඊට පස්සේ සතිය දෙකක් තුනක් ප්‍රැක්ටිස් කරා. ඉතින් ඒකෙන් මම හිතනවා මට ඊට කලින් අපි වර්ල්ඩ් කප් කලින් අපේ සිවිලින් පැත්ත හොඳට තිබ්බා. ඉතින් අපි වර්ල්ඩ් කප් එකේ දැන් පොඩ්ඩක් වස් බෑන් ලකුණේ මම විශ්වාස කරනවා මම දැකපු සතින් දෙකක් ඇතුළත ෆීලින් පැත්තට යක් ඉම්ප්‍රූව් වෙලා තිනවා. ඉතින් මම හිතන්නේ අපි ලංකාවේ ශ්‍රී ලංකාවේ අපේ කන්ඩිෂන් වල ඉතින් ඊට වඩා හොඳ දෙයක් කරගෙන මම බලාපොරොත්තු තියෙනවා. කුසල් කොහොමද දැන් තරඟවල මේ දියුණුවත් අමුණා තාල ක්‍රීඩා කරන්නේ. ප්‍රේක්ෂකයන් බලන් ඉන්න ඔයගොල්ලන්ගේ ක්‍රීඩා විලාසය කියන්නේ කොහොමද දැන් ඉතින් පන්විනේ සහ අපි හැමදාම ඒක කරද්දී බලාපොරොත්තු වෙන්නේ ඉතින් මේ අවුරුද්දේ දැන් අපිට අලුත් සර්කල් එකක් යන්නේ වර්ල්ඩ් කප් එකට. ඉතින් අපි ලාස් මැච් එක ලංකාවෙන් පටන් ගන්න ගොඩක් හොඳයි. ඉතින් අපේ කන්ඩිෂන් ඒ වගේම ක්‍රවුඩ් එක අපිට ඉන්නේ. ඉතින් ඒක මම ගැන ගොඩක් සතුටුයි ගැන. ප්‍රේක්ෂකයන් මම ඉල්ලන්නේ හැමදාමත් ඉතින් අපි හොඳට කරන් දැන් ගොඩක් අපිට පසුබයින ගොඩක් අපිත් එක්ක ඉන්න කලින් හිටියන රටේම ඉතින් මම හැමදාම ඒක බලාපොරොත්තු වෙනවා. කුසල් ලෝකස් වාස්තුලදී අංකය ස්ථානයේ සලකන දරංජි ඩිසිල්වා ඔව් ඔඩියස් කොටගෙන කවුද ආයසෙන්නත් අපිට ඒ වෙනුවට දෙතුන් දිනක් ඉන්නවා අපිට සහන ආරච්චි ඉන්නවා නෝනිදු ඉන්නවා ඉතින් මේ දෙන්නගෙන් අපි බල්ලා ප්‍රැක්ටිස් එකේ ප්‍රැක්ටිස් මැච් එකේ සෙල්ලම් බය අපි සෙල්ලම් කරා ඉතින් ඒක බල්ලා අපි කන්ඩිෂන් එක අපි තීරණය කරනවා කවුද සෙල්ලම් කරන්න කියන එක ඉතින් ඒ දෙන්නම මම හිතනවා ක්ලබ් මැච් එක හොඳට කරලා තින්නේ. ඒ වගේ තමයි තින්නේ ගිහිනවා තව කොණ්ඩ ගැනීම. ඉතින් ඒ තුන් දෙනත් එක බලද්දී මට විකට් එක අනුව සෙල්ලම් කරන එක තමයි මගේ ඩිෂන් එක ගන්න. ඉතින් ඒ තුන් දෙනාගේ මගේ කවුරු සෙල්ලම් කරත් මට ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද තුන් දෙනාගේ මට කන්ෆිඩන්ස් තියෙන හින්දා. ඉතින් විකට් එක අනුව ෆාස්ට් බෝලර්ද ස්පින් ඕවර් වලට තියෙන එක තමයි ප්‍රශ්නේ. සල් පුතරංග තුරු සෙට්ස්ලා අන්තිම දින බෙසිකටිව තමයි අපි බලාපොරොත්තු වෙන ගොඩක් টপ බෝඩ් එක ගොඩක් වෙලා ටිකට් එක ඉඳලා ලකුණු රෙස්ට් කරනවා මේ රෙස්ට් කරලා ටීම් එක ලොකු ග්‍රවුන්ඩ් මානෙට රඳන් යයි කියලා ඒක පහුගිය කාලේ දැක්කේ නැහැ කියන එක අවස්ථාවන් කිහිපයකදී කිව්වා. දැන් ඔබ ආරම්භක පිටරම විදිහට තමයි ගොඩක් වෙලාවට සෙල්ලම් කරේ. දැන් අවිෂ්ක ප්‍රමාණදුත් සංචිත වැයගෙන ඉන්නවා පැතුමිස්සන්ට ස්පොට් එකේ ඉන්නවා. ඔබ ආරම්භක පිටරම වගේ ක්‍රීඩා කරන්න බලාපොරොත්තු නැත්තම් ඔබේ සුපුරුදු ස්ථානය අත්තුමට ගන්න බලාපොරොත්තු සහ බැටින් රෝඩ් එකේ මොන හරි කොයි විදිහකට සැලස්මක් තියෙන්නේ හෙට තරඟයට සහ මිනිත්තුට. ඔව් මම හිතන්නේ මම මන්ඩේ වල අන්තිම කාලේ නෝබර් මුදල සෙල්ලම් කරේ. එතන ඕපන් කරේ ගොඩක් වෙලාවට පැතුමයි දෙමුතෙන් පුසල් දැනිට ඕපන් කරේ. ඉතින් මගේ එක මම හිතන්නේ මම වෙනස් වෙයි කියන එක. ඉතින් අවිස් කැවිලා තියෙන කණ්ඩායමට ඉතින් එයත් ගොඩක් පොහොම් කරලා ඉවර තියෙන ක්ලබ් ටෝර්නමන්ට් එකේ මම හිතනවා අනිත් බැටින් ලයින් අප් එක ගොඩක් වෙනසක් පිට ගන්න නැහැ. මොකද සදීර චරිත් ඒ දෙන්නම වර්ල්ඩ් කප් එක හොඳට සෙල්ලම් කරා. ඉතින් ලොකු වෙනසක් වෙන එකක් නැහැ. ගොඩක් වෙලාට ඕපන් එක අලුත් දෙකෙනෙක් කෙනෙක් විතරයි දැනට තියෙන්නේ. ඉතින් මම දිගටම සෙල්ලම් කරේ මේ ඔඩිය වෙන නම්බර 3. ඉතින් මම හිතනවා මගේ නම්බර 3 සෙල්ලම් කර බලාපොරොත්තු වෙන්නේ. කොහොමද කුසල් මේ තරඟාවලිය වෙනකොට අපි දැක්කා කුකුල් චම්දන පන්දු රැකීමේ කොහොම කවුරු විදියට සෑහෙන කාලයකට පස්සේ ලංකාවේ කොහොමද පන්දු රැකීමේ එකතු වෙලා තියෙනවා. තිල්න කණ්ඩායමේ පිටිකරන කොහොම කරුවාද ඉතින් අතොත් සමහ ජයසූරි ඕවර්ඕල් කන්සල්ටන්ට් විදියට එකතු වෙනවා. මේ තනතුරු තුනේ එක්වීම ඔබ කොහොමද දකින්නේ ලොකු ප්‍රගතියක් දකින්නවාද මේකට කොහොමද සේවය ලැබෙන්නේ?
ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් සාන්තයවත් උල් චන්දරය වගේ ඉන්නයි තණ්ඩම්බි තුන්දෙනාම හොඳ ග්‍රේට් එකක් අහපු අය ගන්තාවට. ඉතින් ඒගොල්ලෝ මම හිතන ඒගොල්ලන්ට සනත්තය වුණා තලි සිලෙක්ට් කරලා හිටියා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි. මොකද යන් ප්ලේස් වලට හොඳ දෙයක් ඒගොල්ලන්ට කතා කරන්න පුළුවන්. මොකද මම ඇත්ත කාලේ ගහපු කෙනෙක් කණ්ඩායම ඉන්නවා. ඉතින් අපිත් එක්ක නිතරම වැඩ කරපු කට්ටිය මේ ලංකාවේ එතරම් ප්‍රැක්ටිස් ආවනත් හැමෝත් එක්ක මේ ගොල්ලෝ වැඩ කරලා තිනවා. ඉතින් ඒකෙ හින්දා මම හිතනවා මේ ඉන්ටර්නැෂනල් ප්ලේස් වලටත් පල්ලේ ජූනියර්ස් වලට ගොඩක් හොඳයි කියන එක. මොකද ඒගොල්ලන්ට කොහොමද කතා කරලා අපිට විසඳගන්න පුළුවන්. ඒ කියන්නේ හැම දෙයකටම ඒගොල්ලන්ට කතා කරන්න පුළුවන්. ඉතින් පුල්ලේ වුණත් මාත් එක්ක අන්ඩර් 19 මම ටෝ කරද්දී යා ෆීල්ඩින් කෝච් ඉන්නේ. ඉතින් මෙතන ඉන්න ගොඩක් ප්ලේස් වල ඒ තුන්දෙනාත් වැඩ කරලා තියෙන කට්ටිය ඉන්නේ. ඉතින් ඒක ගොඩක් ලේසි අපිට ඉස්සරහට කරගන්න. ඉතින් ඔබගේ ප්‍රබලමාංශය බැටින් දැන් ඔබ ඒ අතර මේ කරගෙන යනකොට කල්පනා කරනකොට නායකත්වයේ ඔබට පීඩනය ඇත්ත මම හිතන්නේ ඒක පීඩනයක් කියලා. මොකද මම ඉන්ටර්නල් මගේ පළවෙනි නායකත්වය වුණා. මම ක්ලබ් ටුර්නමන්ට් වල නායකත්වය දරලා දිනවා. ඒ වගේම එල්ඩීඑල් තරගාවලියේ නායකත්වය දරලා දිනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට ඉතින් ඒක ගොඩක් වෙන්නේ වර්ල්ඩ් කප් එකේ මම ලතු මතර හිටම තියෙන්න. ඉතින් මම හිතනවා මට ඒක ලොකු ප්‍රෙෂර් ගන්න නෙමෙයි කියලා. මොකද මම ෆීල් ගන්න ගියාම විතරයි මම නායකත්වය දරන්නේ. බැට් කරන්න ගියාම අනිවාර්යයෙන්ම බැට් කරන විදිහ තමයි මම සෙල්ලම් කරන්නේ. ඉතින් මම ඒක කොහොමද ප්‍රෙෂර් එක අඩු කරගන්න කියන එක විතරයි මට මැනේජ් කරගන්න තියෙන්නේ. We are going for three more questions while now. සමහරවිට පහෝගේ පියන තරගාවලියේදීත් නිතරම කතා වෙච්ච දෙයක් තමයි මේ ලැබිච්ච තනතිර අපිට අන්තර්ජාතික තනතිර වලට යනකොට ලංකාවේ ලැබිච්ච තනතිර පිළිබඳ සෑහීමකටපත් වෙන්න බෑ කියන ඔබ මේ අන්තර් සමාජ ක්‍රියා තරගාවලියේදීත් යම් මතභේදාත්මක සිදුවීමකට මුහුණ දීලා තියෙනවා මේ තනතිර සම්බන්ධයෙන්. දැන් මේ තරගාවලිය සඳහා කණ්ඩායමක් විදිහට බලාපොරොත්තු වෙන තනතිර මොකක්ද ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමක් කරලා තියෙනවද ඔබ නායකයා විදිහට ඉගෙන ගන්න සම්බන්ධ? ඔව් ඇත්තටම අපි දැන් ප්‍රැක්ටිස් වෙන්චර් ප්‍රැක්ටිස් හන්දේක සෙල්ලම් කරගෙන ඉතරාම අපි කලින් එල්ටීඑල් තරගාවලිය දෙක බලලා තියෙන තනතිර වස්තර ගොඩක් දුරත් එක තියෙනවා. ඉතින් අපි කිව්වා අපිට ටිකක් ඕන අපිට ඕන ටිකට් එක මොකක්ද කියලා අපි ඒකට ග්‍රවුන්ඩ් ස්ටාෆ් එකට කිව්වා. ඉතින් ඒගොල්ලන් කිව්වා ඒක අපිට ගොඩක් කරලා ප්‍රැක්ටිස් මැච් එකේ අපිට ඒ විදිහට තමයි හම්බුනේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මම අපිට පේන විදිහට ප්‍රෙස් මැච් එක ගන්න තනදි ඉල්ල ගොඩක් වෙලාවට අපි ඉල්ලපුව සමාන එකට තමයි තියෙන්නේ. ඉතින් මට කියන්න කැමති කලින් තිබ්බට වඩා සෑහෙන ගොඩක් හොඳයි දැන් තනදි ඉල්ල ගත්තාම. ඉතින් මම බලාපොරොත්තු වෙනවා දිගටම ඒ අපිට අවශ්‍ය විදිහට තනදි ඉල්ල ලැබෙයි කියන්නේ. කුසල් වාණිජ වසනාගේ තත්ත්වය කොයි වගේද? ඒ වගේම ජෙෆ්රි වැන්ඩර්සේ ටික කාලයකට පස්සේ නවලත් කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. ඒ වගේ වකිල දාන ජවුප් තුනකට විතර පස්සේ කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. කොයි විදිහටද අපේ බෝලින් ලයින්අප් එක ප්ලෑන් කරන බලාපොරොත්තු වෙන නැහැ කියලා? වනිදු කියනකට වනිදු මම හිතන්නේ ආ දෙවෙනි මැච් එකේ තුන්වෙනි මැච් එකේ හරි ගහන්න තරම් කරන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් මම හිතන අපේ ડોක්ටර්ස් ලබන දිනාට තරම් කරන්න පුළුවන් කියලා දෙවෙනි මැච් එකෙන් පස්සේ. ඉතින් ඒ ගොඩක් හොඳ දෙයක් වනිදු කණ්ඩායමට එන එක සෑහෙන කාලෙකින් ඉන්නේ. ඉතින් ඒක අපිට යන ඇති එක බඩු බඩු කරලා ඉන්නේ. ඒ වගේම ජෙෆ්රි වැන්ඩර්සී එයත් සෑහෙන කාලෙකින් මේ නැෂනල් ටීම් එකට ආවා. ඉතින් ඒ වුණාට මම දකිනවා අය කලින් සෙල්ලම් කරලා වඩා ලොකු ඉම්ප්‍රූවමන්ට් එකක් තියෙනවා යාගේ. ඉතින් ඒක ගොඩක් හොඳයි කලින් යා සිම්බාබ්වේ 2 එක සෙල්ලම් කරලා වඩා. ඉතින් ඒ වගේම යා ක්ලබ් ටුර්නමන්ට් එකකට සෙල්ලම් කරලා දිනන එකට අරන් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම හොඳ පොයින්ට් එකක්. එක් මොනවාත් යාට එක්ස්පීරියන්ස් මේක නිසා හැන්න කාලෙන් බවුදු ලොකු ප්‍රමාණයක් නැෂනල් සෙල්ලම් කරලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ගොඩක් හොඳයි ටීම් එකට. මොකද එක්ස්පීරියන්ස් ඉන්න කට්ටිය අවශ්‍යයි ටීම් එකට. ඔයා අකිලත් ඒ වගේ එයත් එහෙම තමයි සෑහෙන කලින් ටීම් එකට ආවේ. ඉතින් ඒ වගේම ඒගොල්ලන්ගේ මං අවුරුදු දෙක තුනකට කලින් දකින්නට වඩා ඉම්ප්‍රූවමන්ට් එකේ දෙන්න ගන්න තියෙනවා. ඒ කියන්නේ බෝලින් පැත්තේ සෑහෙන ඒගොල්ලන් ඉස්සරහට ඇවිල්ලා තිනවා කලින් හිටියට වඩා. ඉතින් ඒක තමයි අවශ්‍ය වෙන්නේ. මං බලන්න ඕන කොහොමද තරඟ කරන විදිය. එක පාට් එක ගොල්ලන්ට ඇවිල්ලා අවුරුදු එක ආරකින් දෙකකින් වයින් අරන් ඉඳන්ම ඒගොල්ලන් කලින්ට හොඳ විදිහටම කරන්න අමාරු වෙන්නේ. මොකද ඉන්ටර්නැෂනල් කියන්නේ ක්ලබ් ලෙවල් එකයි ලොකු ගැප් එකක් තියෙනවා. ඉතින් ෆස් මැච් එකේ ඉඳන්ම සමට කරන්න බැරි සමට කරයි ගොල්ලන්. ඉතින් හැමදාම තියෙන ගොල්ලන් කරා වුණ පරිගම බැක් කරන්න මොකද මැච් තරඟ තුනක් තියෙනවා. ඒ තුනම ඒකට හොඳ විදිහට කරන්න අපි පිටිපස්සෙන් බැක් කරනවා. සිම්බාබ්වේ කණ්ඩායම ගැන ඔබ මොකක්ද තක්සේරු සහ මොකද අලුත් දේවල් මේ ඉම්ප්ලිමන්ට් එකේ කරන්න බලාපොරොත්තු වෙනවා? සිම්බාබ්වේ ස්කෝඩ් එක වල මේගොල්ලන් සෑහෙන පිරිසක් අපිත් එක්ක මේත කාලේ තරඟ කරපු කට්ටිය ඉතින් අපි
batting bowling dekat mana kita na api cara kita keliru ini kita dah nama dalam mana ini dalam je mana situasi yang handle kerana ni kita loko ini sahaja kerana balap baru tu ingin ni mungkin tapi produk dalam plan ni kita kami dia ni dia body body dia mana tempat dia ni evat tek kali ini mungkin simba begini ni honda kanda mana dia ini langit ini proyela di nama ini lang league world ni lah hemo lagi league selang kanda hemo kanda mana ini proyela di ini Kuala kat tapi tanah mereka Zimbabwe kira dan paling ada dalam apa itu Selangkaran nama ting tapi Selangkaran ni apa siar siar hendap balang itu Selangkaran tu ni ting mama kita ni apa practice kalau di mana apa plan ni ker mama kita apa itu kalau nanti ker untuk pergi ke dalam jalan negara tu awak ingat? Right, thank you.